ඔබ ව්‍යාපාරිකයෙක්ද? ව්‍යාපාරයක් කිරීමට බලාපොරොත්තු වෙන ඉන්න කෙනෙක්ද? එසේත් නැතිනම් ඔබේ ව්‍යාපාරය සාර්ථක කර ගැනීමට අපේක්ෂාවෙන් සිටින කෙනෙක්ද? ව්‍යාපාරය අසාර්ථක වී පාඩු ලබන කෙනෙක්ද? එසේනම් ව්‍යාපාරයක් සාර්ථක කර ගැනීමට තිබිය යුතුම සාධකය ඔබ දන්නවද? ඒ අන් කිසිවක් නොව කම්පියුටර් සිස්ටම් එකක්, පරිගණක පද්ධතියක්. එසේනම් කම්පියුටර් සිස්ටම් එකක් තෝරා ගැනීමේදී අවධානය යොමු කළ යුතු කරුණු මොනවාද? ඔබ තෝරාගත් පරිගණක පද්ධතිය වෙනත් ආයතනවල සාර්ථකව ක්‍රියාත්මක වනවාද යන වග. ඔබ තෝරාගන්නා ආයතනය මගින් නිසි පසු සේවාවක් ලැබෙනවාද යන වග. අදාළ පද්ධතියෙන් ඔබේ ව්‍යාපාරයට අවශ්‍ය පහසුකම් සැලසෙනවාද යන වග. ඔබේ පද්ධතිය තුළ ඔබට අවශ්‍ය නව්‍යකරණයන් ඇතුළත් කර ගැනීමට හැකිද යන වග. අදාළ පද්ධතිය වඩාත් පහසුවෙන් භාවිතා කළ හැකිද යන වග. පද්ධතිය පිළිබඳව නිසි පුහුණුවක් හා අවබෝධයක් ලැබෙනවාද යන වග. ඔබේ පද්ධතියට අදාළව ඔබ නොදන්නා සැඟවුණු ගාස්තු තිබෙනවාද යන වග. මේ වන විටත් ආයතන 250කට අධික සංඛ්‍යාවක ඉතා සාර්ථකව ක්‍රියාත්මක වෙන Tajo PC Business Solution.